මදුරු කරදරෙන් ආරක්ෂා වීමට මම පාවිච්චි කරන්නේ සොෆිල්. සොෆිල්. ඔබතුමා බැරි වෙලාවත් එදා මැදමුලේ නතර වුණා නම් ගිය ගමන මේ රටාය වෙනස් කරන්න බැරි වෙනවා. දවසක් මම කැලණී ඉන්නවා මමයි මිරිසවැටි හැමදුර අපි. ඉන්නකොට ඔබතුමා මෙහෙම ගසින්හෙක් වගේ එනවා. එනකොට මට අපේ මිරිසවැටි නායක හඳුරු කියන අන්න සිංහෙක් එනවා බලන්නකෝ අපේ හාඳුරුනි කියලා. මං කිව්වා සිංහෙක් නෙමෙයි මහින්ද රාජපක්ෂ කියලා කියන්නේ සංස්කෘතියක්. මහින්ද රාජපක්ෂ කියලා කියන්නේ ශිෂ්ටාචාරයක්. මහින්ද රාජපක්ෂ කියලා කියන්නේ මේ රටේ මිනිස්සු ස්ටඩි කරන්න ඕනේ. මේ රටේ අනාගතයේ විසින් කියවා ගත යුතු චරිතයක්. ඒ නිසා එතුමා මේ රටට දායාද කරපු දේවල් වලින් අපේ නායකහරු ඡන්දේ ගැන මහලොකුට කතා කරා. නායකහරන්ගේ ඡන්දේ නායකහඳුරණි වහන්සේගේ ඡන්දේ වටිනවා. ඒ වුණාට නායකහඳුරණි එතුමන් මේ රටට ලබා දීලා තියෙනවා අපිට පරම්පරා ගානක්. එතුමාගේ නම කී කියා හිටියත් පරම්පරා ගානක් එතුමා වෙනුවෙන් අපේ මිනිස්සු එකතු වෙලා හැම තැනම ස්මාරක බැඳෙව්වත් එතුමා මේ රටට කරපු දේ අපිට කවදාවත් ඒකට ණය ගෙවන්න බෑ කියන එක අපි විශ්වාස කරනවා.